IOC பெட்ரோல் 49 இகலட்ட. சிபெட்கோ வெடிவீமக் நே. தெல் எமதி கியாய். லங்காவகன IMF வார்த்தாவ எலியட்ட. அதத் விதுலிய கேபில்ல பய பஹக். யுக்ரேனிய டெரிஹி யுத்தே பலமு அதியர சார்த்தகாய். தேக்கட்ட லேஸ்தி ருசியாவு கியாய். யுக்ரேன சரணாகதின் ரெககன்ன பைடன் அதஹித்ததே. விசாய் விசிதேக்கே IPL கிரிக்கட் சென்கெலிய ஏரம்பே. விஷசனிய புவத் காடாத் கலிங் ராட்டடக்கியன ச்வாதின ரூப்வாகினி திவாப்புவத் பிரகாஷ்ய சமகின் ஒபைக்வன். இந்தனு மெட்ரிக்டோன் தே சத்தாஸ் பான்சியாக்ரகாத் நவுகாவாக் அனித்தா திவினிட்ட நகாவன பவு கணிதுத்தில் நிதுகத்த சான்ஸ்தாவு பவசனவா. மேயாத்தர சேலும் பெட்டர் வார்கவல மில இயி மத்திமராத்ருயசிட்டு யலி இன்னங்கிமிட்டு IOC சமாகம பியவரகாத்தா. மேயாத்தர சிபெட்கோ இந்தனமில வெடிவியமாக சிது நொகரண பவாய் அமாத்திய காமினி லொகுகே மகதா பிரகாஷ கலே. દીવેનુટુ પેમીની ડીસેલ સહા ગવાન્યાના ઇંદેર રએગાત નવકાવે એથી ઇંદેન મેટ્રુક્ટોન 40 ગોડુપ� மேவன விட இந்தன பெதாகரிமே காட்டியுத்து சாமன்னி பரதிசித்துவன பவது கணஜத்தல் நிதிகத்த சன்ஸ்தாவு பிரகாஷ்கலா. மேவன் பசுவிமாக்கியாடதே சியலும் பெட்ரோல் வார்கவில மில ருப்பியால் 49 இகலனங்குவீமட்ட IOC சமாகம் தீரணேகரத்திமினுவா. எம்ம மில வெடிவீம இயே மாத்திமராத்ருயை சிட்ட குரியாத்மக்கு பவாய் எம்ம சமாகம நிவேதனேகலை. கெசே விதத் IOC டீசல் மிலிஹி கிசிது வெனசாக் சிதுவனஹ. மேம் மிலவெடிவீம சம்பாந்தேன் பொதுஜன பிரகதிஷீலி சேவக சங்கமே கணஜத்தில் சாக்காவே சபாபதி பந்துல சமான்குமார மகதா மிலிச அதஹாஸ் பலகலா. மேதாக்குவா IOC சமாகமட தெல்மில வெடிகரண்ட ஐதியாத் தியனவா. ஏகாட்டிக பெத்தங்க ஏ பாரசேட் புளுவாம் அப்பை சதாசாரையாக்னே மேவிதியட தெல்மில வெடிகரண்ட ஏவகேம் கலுதேல் பூமிதேல் வகே தேவல் விக்குரான்னே நதுவ லாபலமன தேவல் இதல விக்கினிமேதுலே IOC சமாகம சதாசாராத்மக மேரட்டே ஜனதாவட அசாதாரணயாக் கல்ல தியனோ. நேவதவதாவக் IOC சமாகம் வெடிகராயிக்கியல கணித்தெல் நீதிகச் சான்ஸ்தாவு மேவிலாவு இந்தனமில் வெடிகரண்ணேக சுதுசு நாயக்கியனக மம் அனிவாரே மேவிலாவிக்கியனா முகதர் அடே ஜனதாவடிக தரான்ன பேக. கேசி விதத் வலசாக்திய மாத்திய காமணி லொகுகிய மகதா பிரகாஷக்கலே சிபெட்கோ இந்தனமில் இலதமி மக்சது நுகரண பவாய். एक आपीट गैटल हुआ काफी बनाने आपी IOC के टक इसरे वैरी करो पहले IOC के अध्यक्ष का मान ले गेन लकी हुआ तेज सांस्थावत्ते का सामाकरणे इतने दम मामले काम तुम ये टक हुआ एक यूसुम परीक्षा का लबालने आपीट एक टक कोई तरह बालपायमक करने पुलवान देखे ले बालपायमक करने पुलवान ना साउंड आपी कैबिनेट टकटे पत्रिका व மியாத்திரு கேஸ் மெட்ரிக்டோன் துந்தாஸ் 550 ரேகாத் நவுகாவாக் திவேனிட்ட லகாவீமட்ட நீமிதாய். கேஸ் சிலிண்டரு லக்ஷியாக் விலந்தபுலட்ட நிகுத்கிரீமட்ட செலசும் கராதி பவாய் நிற்றோ சமாகம் சதான் கரான்னி. மியாத்திரு சத்தியாந்தேது விதுரிகாப் பாதுவாக் சிதுகிரீம சந்தா மகாஜனு புயோகிதா குமிசம் அவசரல பாதியதி வினவா. யானுவ அததினேத் பய பகக விதுரிகாப் பாதுவாக் சிதுகிரண பவு விதுரி பல மண்டலைய பவசனவா. இட்டதினேது பயத்துனா மாரக உபரிமேகட்டையாடத்து விதுரிகாப் பாதுவாக் சிதுகிரீமட்ட செலசும் கரதி வினவா. மிரட்ட பலசக்தி அர்புதியட்ட விசந்து மக்லிச விகல்ப சுபாவிக சக்தின் உபயோகி கரகின பலாகார ஏத்திகிரீம ராஜே அரமுனபவ ராஜாமாத்திய டிவி சானக மகதா பவசனவா. பொலொன்னருவ ஸ்ரீலங்கா பொதுஜன பெருமுனு தருண பலமண்டல ரஸ்வீமட சகபாகி வெமின் ராஜமாத்திவரையா எமாதஹஸ் பலகலா. பொலொன்னருவ திஸ்ரிக்கே நியோஜனே கரமின் தருண தருணின் புகு பிரிசக் ஈட்ட எக்வ சிட்டியா. ராஜமாத்திய ருஷான் ரணசிங்க மகதாத மெம் அவஸ்தாவட் எக்வுனா. मैं कोई वसंगत है युद्ध टक वैडी दारुनो ही युद्ध वाके दास कुन्या दारुनो में कोई वसंगत हैं मुल्लु लोग के मार्ग के कठान बैठेंदी मुल्लु लोग के में जनता में मेरीला बैठेंदी अपने नटे जनता व बेर गन्न अतिकरु जनादिपत्तुमा ये वाके महिंद्र राजबक सागर में तुम्हारे तुलु में आंडव देवेंद्र कांडी बार रक्षित அவச்ச டீசல் திகக்கேன்னோன பிட்ராடி, கல்லங்குருக்கேன்னோன பிட்ராடி, மே ஹெமதேட்டம் அவச்சதே பிட்ராடிங்கே. ஏகிந்த தமை கோடாபே ஜனாதிபத்துமாக யுவே, திதாஸ்திய வெத்தி, தூர்ய வலே, சுலங் வலே, ஹெமினத்தன் ஜல, மேவைம் பலாகாராது, மே வெத்திமாப் யாரம்பகல்ல தியனவா,
අපිට කරන්ට් කපන්න වුණා. හැබැයි මේ ආණ්ඩුව ඉවර වෙනකොට මේ කාලය විතරක් නෙවෙයි 2030 වෙනකම් මූලික අවශ්‍යතා නිවාස ටික, ආරවල් ටික මේ සියල්ලම හදන ආණ්ඩුවක් බවට පත් වෙනවා. පරිසර ඇගයීම් වර්තා නිකුත් කිරීමේදී කිසිදු බලපෑමකට යටත් නොවී නිවැරදිව සිදු කිරීම අත්‍යවශ්‍ය බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. මධ්‍යම පරිසර අධිකාරියේ ඇගයීම් වර්තා නිකුත් කිරීමේදී මුදල් ලබාගෙන ඇති බවට එළ වූ චෝදනාව අසත්‍ය බවයි අමාත්‍යවරයා අවධාරණය කරන්නේ. මධ්‍යම පරිසර අධිකාරිය පරිසර ඇගයීම් වර්තා සකස් කිරීමේදී රුපියල් ලක්ෂ 300ක මුදලක් ඉල්ලා ඇති බවට මධ්‍යම පරිසර අධිකාරියට විවිධ පාර්ශ්ව චෝදනා එල්ල කළා. එම චෝදනා විමර්ශනය කිරීමට අමාත්‍ය මහින්ද අමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන් සාකච්ඡාවක් පැවැත්වුණා. කිරි ගොවිපල ආරම්භ කිරීමේ ව්‍යාපෘති ප්‍රමාද වීම සම්බන්ධයෙන් එම සමගම සඳහන් කළේ පරිසර ඇගයීම් වර්තා නිකුත් කිරීමට විශාල මුදලක් ඉල්ලා ඇති බැවින් එම වර්තා ප්‍රමාද වූ බවටයි. එවැනි කිසිදු අක්‍රමිකතාවක් සිදුව නැති බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පෙන්වා දෙනවා. ලක්ෂ 300 200 500 ගණන් කතා කරාට එහෙම ඉල්ලපු කෙනෙකුත් නැහැ. එහෙම දෙනවා කියපු කෙනෙකුත් තාම හොයාගන්න බැහැ. ඒ අය කිසිම කෙනෙක් කියන්නේ නැහැ ඒ වගේ මුදලක් ඉල්ලුවා කියලා. දැන් එක කණ්ඩායමක් නේ කිව්වා අක්කර 25කට 30කට මේ වගේ ඉල්ලුවා කියලා. ඒගොල්ලෝ අක්කර 800 ගණනක ගොවි පොලකට තමයි ඉල්ලලා තියෙන්නේ. නමුත් එහෙම තැනකින්වත් මේ මුදල් ඉල්ලපු ගණනක් පිළිබඳව කියන්න කිසිම කෙනෙක් එහෙම ඉදිරිපත් වීමක් නැහැ. කවුරු හරි මේ ආයතනයේ හරි කොහේ හරි නිලධාරියෙක් හරි ඉල්ලීමක් කළා තියෙනවා නම් ලක්ෂ 300ක් නෙමෙයි රුපියල් 30ක් හරි ගන්න. ඒකට විරුද්ධව තනිකර තදම තීන්දුවක් අරගෙන එයාට ඉරිව කටයුතු කරන්න සූදානමින් තමයි ආවේ. එනමුත් දැන් බැලුවම කිව්වා ඒ කිසිඳු ආයතනයකින් මුදල් ඉල්ලීමක් සිදු කරේ නැහැ කියලා. මෙතනදි කියන්න බැරි කෙනෙකුට මම වෙනම කියලා තියෙනවා පෞද්ගලිකව හරි මට ඒ වගේ දෙයක් කරන්න කියලා. මගේ අමාත්‍යාංශයක් යටතේ ඒ වගේ දෙයක් සිද්ධ වෙනවා නම් ඒකට තදින්ම ක්‍රියාත්මක වෙනවා. මම දන්නවා මේ ආයතන සියල්ල සුපිරිසුව කියන්නේ මේ ආයතන වලින් වැරදි නොවෙනවා කියලා කියන්නේ නැහැ. ඒවයි වෙනවා. හැබැයි ඒ අයගේ ප්‍රතිලාභයෙන්ගේ යුතුකම තමයි ඒ සිද්ධීන් පිළිබඳව අපිව දැනුවත් කරන එක. පහුගිය වසරේ 2020 ජනවාරි ඉඳලා මේ ආයතනයේ කීර්ති නාමය ආරක්ෂා කර ගැනීම සඳහා මහා පරිමාණයේ ව්‍යාපෘති ගණනාවකට මැදිහත් වෙච්ච සභාපතිවරේ පරිසර වාර්තාව ලබා ගැනීම සඳහා ඉතිහාසයට සාපේක්ෂව මොනවාරි විවේචන මධ්‍යම පරිසර අධිකාරියට තියෙන්න පුළුවන්. හැබැයි මම සභාපතිවරයා වුණාට පස්සේ මම වගකීමෙන් කියනවා කිසිදු පරිසර වාර්තාවක් මම ප්‍රමාද කරන්න දුන්නේ නැහැ, ප්‍රමාද වුණෙත් නැහැ. ඒ වගේම ඒවා ලබා ගැනීම සඳහා අල්ලස් හෝ අමතර ගෙවීමක් හෝ රුපියලක් මේ ආයතන නිලධාරියෙකුට හෝ කාටවත් ගෙවන්න සිද්ධ වුණේ නැහැ. කාටරි ඕනේ නම් ඒ පරිසර වාර්තාව ලබා ගන්න අතිගරු ජනාධිපතිතුමා මට නියෝග කරලා තියෙන දින 14ක් ඇතුළත ඒ වාර්තාව දෙන්න කියලා මම සහතික වන මේ රටේ ජනතාවට සහ ව්‍යාපාරික ප්‍රජාවට අපි දෙන උපදෙස් අනුව ඒ සියලු වාර්තාව සකස් කරලා අපිට ගෙනත් දුන්නොත්, ඒ අදාළ ඕනම සමාගමක් එක්ක සාකච්ඡා කරලා ඒ වාර්තාව සකස් කරලා අපිට දුන්නොත් අපි අනිවාර්යයෙන්ම දින 14ක් ඇතුළත ඒ වාර්තාව අනුමත කරලා ඒ ව්‍යාපාරික ප්‍රජාවට තමන්ගේ ආයෝජනය කරන්න අවස්ථාව ලබා දෙනවා. විපක්ෂය සිදු කළ යුත්තේ රටේ ගැටලුවලට විසඳුම් සෙවීමට සහාය ලබා දීම මිස පාරේ සටන් කරමින් ජනතාව කුපිත කිරීම නොවන බව මහජන නියෝජිතයින් පවසනවා. මේ සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ තවත් අදහස් රැසක් පළ වුණා. අපේ මිත්‍රවරුනි, විපක්ෂයක් හැටියට ආණ්ඩුවේ වැරදි විවේචනය කරමින් ඒවට විකල්ප ඉදිරිපත් කරන්නේ ආණ්ඩුවක් හොදක් කරනකොට ඒවට හොඳයි කියලා කියන්නට පැකිලෙන්නේ නැතුව සජිත් ප්‍රේමදාසට සර්වපක්ෂී කමිටුවට එන්න කියලා ආරාධනා කළේ එතුමන්ට වැඩ පිළිවෙලක් තියෙනවා නම් ප්‍රකාශ කරන්න. එළියට බහැලා මිනිස්සු ගෙනහැලා චුකුන් කරලා මිනිසුන්ට බොරු කියන එක සජිත් ප්‍රේමදාස අදින මේ පියාණන්ගේ කාලේ ඉඳන් කරපු වැඩක්. එහෙනම් මේ මිනිසුන්ට බොරු කියන්න එපා තවදුරටත්. සර්වපාක්ෂික සමුළුව අපි කැඳෙව්වා. ඒක තමයි සාර්ථක සමුළුවක් වුණා. සමහර පක්ෂයකට සම්බන්ධුනේ නැහැ. මම හිතන්නේ අද සම්බන්ධ නොවුණු පක්ෂ කනගාටු වෙනවා ඇති. මම හිතන්නේ සමහර කට්ටියට ඇවිල්ලා කතා කරන්න කරුණු නැතුව ඇති. ඒගොල්ලන්ට තිබුණ එකම අරමුණ ආණ්ඩු බලය ලබා ගැනීම, රජයක් පිහිටුවීම, ඒ වෙනුවෙන් පාරේ සටන් කරා ඇරෙන්න මේ රටේ දැවෙන ප්‍රශ්න, මිනිස්සු ජීවන වියදම වැඩි වෙලා, මිනිසුන්ට ආර්ථික වශයෙන් ප්‍රශ්න ඇති වෙලා, පෝලිං වල ඉන්න වෙලාවේ ඒකට අවශ්‍ය යෝජනාවලියක් ඉදිරිපත් කරන්න තරම් ශක්තියක් ඒ පක්ෂවලට නොතිබුණු බව තමයි මට කියන්න තියෙන්නේ. පළවෙනි කාරණාව විපක්ෂයේ උවමනාවක් නැහැ මේ රට ගොඩ ගන්න. විනාශ කරපු රටක් අපි බාරගත්තේ කොයි ප්‍රසංගතයත් එක්ක රට විනාශ වුණා. අපි ඒ වගේ තත්ත්වයක් තුල මේ රටේ ජනතාවගේ ජීවිත ආරක්ෂා කරගෙන රටේ ආර්ථිකය ගොඩනගන්නේ වගකීම් බාරවන් කියනවා. ඒ වගකීම අපි තුදමු. ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල නිකුත් කරනු ලබන සිය කාර්යමණ්ඩල වාර්තාව ප්‍රකාශයට පත් කර තිබෙනවා. මේ අතර එහි විධායක අධ්‍යක්ෂවරයාගේ ශ්‍රී ලංකාව පිළිබඳ ප්‍රකාශයද ඊට ඇතුළත්.
මෙරට සාර්ව ආර්ථික ස්ථාවර භාවය සහ ණයෙහි තිරසර භාවය ප්‍රතිෂ්ඨාපනය කිරීම සඳහා විශ්වසනීයත්වයෙන් යුත් පැහැදිලි ක්‍රමෝපායක් ලංකා රජය විසින් ක්‍රියාවට දැංවීම කඩිනමින් අවශ්‍ය වන බවයි එම වාර්තාවේ සඳහන් වන්නේ. එමෙන්ම ආදායම් තත්ත්වයේ ඉහළ නැංවීම සඳහා වදු මුදල් ඉහළ නැංවිය යුතු බවද IMF වාර්තාවේ නිර්දේශවලට ඇතුළත්. අදාළ IMF වාර්තාව මගින් මෙරට මුහුණ පා ඇති දැඩි ආර්ථික අර්බුදය සම්බන්ධයෙන් විශ්ලේෂණාත්මක විග්‍රහයක් සිදු කර තිබෙනවා. ගෝලීය වසංගත තත්ත්වය හමුවේ ශ්‍රී ලංකා ආර්ථිකයට විශාල හානියක් සිදු වූ බවයි එම වාර්තාව වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. කොවිඩ් තත්ත්වය හමුවේ ශ්‍රී ලංකාවේ සංචාරක ලැබීම් අහිමිවීම හා රට අගුළු දැමීම හමුවේ මෙම ආර්ථික ගැටලු වඩාත් තීව්‍ර වූ බව අදාළ නිර්දේශ තුල දක්වා තිබෙනවා. කොවිඩ් බලපෑම හේතුවෙන් 2020 සහ 2021 වසරවල දළ දේශීය නිෂ්පාදිතයෙන් 10%කට වඩා විශාල මූල්‍ය හිඟයකට ඇද වැටි ඇති අතර 2021 වසරේ රාජ්‍ය ණය දළ දේශීය නිෂ්පාදිතයෙන් 119%ක් දක්වා ඉහළ ගොස් ඇති බව එම වාර්තාව පෙන්වා දෙනවා. කෙසේ වෙතත් මෙරට ආර්ථිකයේ මුහුණ පා ඇති දැඩි ආර්ථික අර්බුද තත්ත්වය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සහ ඊට අදාළ වත්මන් තත්ත්වය පිළිබඳ සුවබැලීම සඳහා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ජ්‍යෙෂ්ඨ ආසියානු පැසිෆික් දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා පසුගියදා මෙරටට පැමිණියා. මද්‍රව්‍ය සම්බන්ධ සිද්ධීන් ඇතුළු වැටලීම් කිහිපයකදී සැකකරුවන් 13 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. තලේ මන්නාරම සිලුවේරු නගර ප්‍රදේශයේදී අයිස් මද්‍රව්‍ය ග්‍රෑම් 220ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනුණා. ඔහු තලේ මන්නාරම ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වන අතර අද අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. අඟුලාන මොරවත්ත ආදාහනාගාරය අසලදීද හෙරොයින් ග්‍රෑම් 6ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනුණා. හෙරොයින් ග්‍රෑම් 5 මිලිග්‍රෑම් 100ක් ළඟතපා ගැනීමේ චෝදනා මත අඟුලාන ප්‍රදේශයේ පදිංචි 35 හැවිරිදි පුද්ගලයෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. මේ අතර මෙරට නිෂ්පාදිත ගිනි අවි තුනක් සමග සැකකරුවෙකු ගල්නෑව ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. කැකිරාව හිනුකිරාව ප්‍රදේශයේදීද මෙරට නිෂ්පාදිත ගිනි අවියක් ළඟතබාගත් පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනුණා. මාවතගම පොතුබෝව ප්‍රදේශයේදී සූදු පොලක් වටලා සැකකරුවන් 8 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. 137,000 මුදලක් මෙන්ම සැකකරුවන් පැමිණි අතුරුපැදි 5ක් සහ ත්‍රිරුදු රථ 3ක්ද පොලිස් බහරයට ගෙන තිබෙනවා. ත්‍රිරෝද රථ අමතර කොටස් තොරකමක් සම්බන්ධයෙන් සැකකරුවන් 5 දෙනෙකු සබ්ගස්කන්ද ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ත්‍රිරෝද රථ අමතර කොටස් තොරකමක් සම්බන්ධයෙන් ලැබුණු පැමිණිල්ලකට අනුව පොලිසිය සිදු කළ පරීක්ෂණයකදී සැකකරුවන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන් ළඟ තිබී රුපියල් ලක්ෂ 18ක් වටිනා ත්‍රිරෝද රථ අමතර කොටස් සහ ඒවා ප්‍රවාහනයට යොදාගත් මෝටර් රථයක්ද පොලිස් බහරයට ගැනුණා. සැකකරුවන් සොරකම් කළ අමතර කොටස්වල වටිනාකම 32,59,760කට අධික බවයි පොලිසිය පවසන්නේ. සැකකරුවන් වයස අවුරුදු 25, 29, 30 සහ 31 යන වයස් කාණ්ඩවල පසුවන්නා. ඔවුන් මහර මහේස්ත්‍රාත් අධිකරණයට අද ඉදිරිපත් කිරීමට නියමිතයි. දැන් පුවත් කිහිපයක් ලුහුඩින්. ලෝක කාලගුණ විද්‍යා දිනයේ නිමිත්තෙන් බෞද්ධාලෝක මාවතේ පිහිටි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේදී සැමරුම් උත්සවයක් පැවැත්වුණා. රාජ්‍ය අමාත්‍ය විමල වීර දිසානායක, කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කරුණානායක යන මහත්වරුන් මෙහිදී අදහස් දැක්වුවා. ජාතික ළමා රක්ෂණ අධිකාරිය මගින් පළාත් මට්ටමින් වීඩියෝ සාක්ෂි පටිගත කිරීමේ ඒකකය ළමා පියස මධ්‍යස්ථානය තුළ පිහිටුවීමට නියමිතයි. ඒ යටතේ බස්නාහිර පළාතේ වීඩියෝ සාක්ෂි පටිගත කිරීමේ ඒකකය රාගම ශික්ෂණ රෝහලට අනුබද්ධව පිහිටුවා ඇති ළමා පියස තුළදී නිල වශයෙන් විවෘත කෙරුණා. ඉරාජ්‍ය මාතේ පියල් නිශාන්ත මහතාගේ ප්‍රධානත්වයෙන් ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ 11 වන උපාධි ප්‍රධානෝත්සවය හම්බන්තොට මාගම් රුහුණුපුර ජාත්‍යන්තර සම්මන්ත්‍රණ මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. විද්‍යාර්ථීන් 584 දෙනෙකු මෙහිදී උපාධි ලබා ගත්තා. ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ කුලපති ශ්‍රීපාද ස්ථානාධිපති පූජ්‍ය බෙංගමුවේ ධම්මදින ස්වාමීන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් නිම කටයුතු සිදු කෙරුණා. උපකුලපති මහාචාර්ය ජයන්තලාල් රත්නසේකර මහතා ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. පීඩාවට පත් යුක්‍රේන ජනතාවට ඩොලර් බිලියනයක ආධාර ලබාදීමට සූදානම් බව ඇමෙරිකා ජනාධිපති ජෝ බයිඩන් පවසනවා. එමෙන්ම යුක්‍රේන සරණාගතින් 100,000ක් තම රටට පිළිගැනීමට සූදානම් බවයි ඇමෙරිකා ජනාධිපතිවරයා වැඩිදුරටත් පවසන්නේ. රුසියාව යුක්‍රේනයේ පළමු අධිරේ යුද මෙහෙයුම් සම්පූර්ණ කළ බව රුසිය ආරක්ෂක අමාත්‍යාංශය නිවේදනය කරනවා. 2022 ඉන්දීය ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය ඉන්දියාවේදී අද ආරම්භ වෙනවා. තරගාවලිය ආරම්භ කරමින් චෙන්නයි සුපර් කිංග්ස් සහ කොල්කටා නයිට් රයිඩර්ස් යන කණ්ඩායම් තරඟ වැදීමට නියමිතයි. මහේන්ද්‍ර සිං ධෝනි චෙන්නයි සුපර් කිංග්ස් නායකත්වයෙන් ඉවත් වූ පසු එම තනතුර සඳහා රවීන්ද්‍ර ජඩේජා පත් කෙරුණා. ඒ අනුව අද දිනේදී චෙන්නයි කණ්ඩායමට නායකත්වය ලබා දෙන්නේ රවීන්ද්‍ර ජඩේජායි. මේ අතර කොල්කටා කණ්ඩායමේ නායකත්වය ශ්‍රේස් අයියරටයි හිමි වී තිබෙන්නේ.
රොවින් උත්තාපා, ෘතුරාජ් ගයික්වත් අද චෙන්නයි කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් ලෙස තරඟ කරනු ඇති බවටයි ඉන්දිය ක්‍රිකට් ආරංචි මාර්ග පෙන්වා දෙන්නේ. එමෙන්ම වෙන්කටේෂ් අයියර් සහ අජින්කේ රහානි කොල්කටා කණ්ඩායම වෙනුවෙන් ආරම්භක පිතිකරුවන් ලෙස ක්‍රීඩා කිරීමට නියමිතයි. තරඟේ ශ්‍රී ලංකාවේ වේලාවෙන් අද රාත්‍රී 7:30ට පැවැත්වෙනවා. ලෝක කුසලාන පාපන්දු තරගාවලිය සඳහා වූ සුදුසුකම් ලබා ගැනීමේ තරගයකදී ගොනතුනට බිඳුවක් ලෙස වෙනසිල්ලාව පරාජයට පත්කිරීමට ප්‍රබල ආජන්ටිනාව සමත් වුණා. තරගයේ පළමු අරදේ සිටම ආක්‍රමණශීලී තරග විලාසයක නිරත වූ ආජන්ටිනා කණ්ඩායම 34 වෙනි විනාඩියේදී සිය ප්‍රථම ගෝලය වාර්තා කිරීමට සමත් වුණේ නිකොලස් ගොන්සාලිස් වාර්තා කළ ගෝලයත් සමගින්. අනතුරුව දෙවන අර්ධයේ 79 සහ 82 යන විනාඩිවලදී තවත් ගෝල දෙකක් වාර්තා කිරීමට ප්‍රබල ආජන්ටිනා කණ්ඩායම සමත් වුණා. එහිදී ඒන්ජල් ඩි මරියා සහ ලියනෝල් මෙසි ගෝල වාර්තා කිරීමට සමත් වුණා. කෙසේ වෙතත් තරගය අවසන් වුණේ ගෝල තුනට බිඳුවක් ලෙස ආජන්ටිනාවට ජය හිමි කර දෙමින්. ඒ සමගින් දිවා පුවත් අවසන් වනවා. ඔබට සුබ දවසක්.